පුක්. මේ මොකද්ද? ගඳ හුඳ පුක්. ගඳ හුඳ පුක් පුක් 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 ගඳ හුඳ පුක්. හරිම ලස්සනයි. හරිම ලස්සනයි. මේ මනුස්සයාගේ විශේෂ දක්ෂතා ගොඩක් මේ දවස්වල සෑහෙන්න එළියට එනවා. සෑහෙන්න එනවා. ඉතින් අර මොකද්ද කලින් වීඩියෝ එකේ යුරේනි මට චීත්තයක් ඇඳන් කුද කියලා වීඩියෝ එකක් දැම්මා. ඊට පස්සේ තව මොකක්ද දැම්මේ? ගඳ, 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 ගඳ කියලා එකක් දැම්මා. දැන් මේ පාර ගඳ හුඳ පුප්පු. ඉතින් හරිම ලස්සන සින්දුවක්නේ. බලන්න ඒ නර්තනය සහ ඒ කෙලින්ම වැදි කලාව ඒකට යන්නේ. වැදි භාෂාව වගේනේ නේ. බලන්න ඔන්න බලන්න ආයි පාරක් අපි බලමු මේ වැදි සංස්කෘතිය. ගඳ හුඳ පුක්. වැද්දෝ. ගඳ හුඳ පුක්. ගඳ හුඳ පුක් පුක් ගඳ හුඳ පුක්. ගඳ හුඳ පුක් පුක් ගඳ හුඳ පුක්. ගඳ හුඳ පුක් පුක් ගඳ හුඳ පුක්. ගඳ හුඳ පුක්. හරිම ලස්සනයි. හරිම ලස්සනයි. හරිම ලස්සනයි. දිගටම කරගෙන යන්න බ්‍රදර්. ඔයාට විශේෂ මාර දක්ෂතා තියෙනවා. ඔයාට වැදි නැටුම් පුළුවන්. එතකොට අර වගේ ගඳ ගඳ කියලා සින්දු කියන්න පුළුවන්. විශේෂ දක්ෂතා ගොඩක් තියෙනවා. දිගටම කර යන්න කියලා මම ඔයාට සුබ ප්‍රාර්ථනා කරනවා.